समन्ता चक्रवालेषु गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सघमोक्कदं धम्मस्सवनकालोऽयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स कारुणिक श्रद्धाकामी पिंगतुनी अदत् अपे सदहवत् पिरिस सूदानम वेन्ने शांतिनायक बुदुरजानन वहन्से देशना करपु उतुम श्री सद्धर्मेट टिक वेलावक् अहुंकम देट्टाय अद धर्मानुशासनावे दायकत्वे दरन्ने मालंबे रत्नाराम अरंगल रत्नाराम पारे पदिंची कुमुदुनी सेना रत्न महात्मीय पिंकमे आरमुनु अतर तिबेनवा विशेषेम अवुरुदु अनुवाक जीवत्व इंदला मीट तुम मासेकट पेर अभावेट पत्वेच्च डब्ल्यू ए सोलमन सेना रत्न आदरणीय पियानन वहन्सेट पिंपेत अनुमोदन किरीम इवागेम मे मासे दासे वेनिदा जन्मदिने समरनवा आदरणीय मौतुमिय इतुमिय गेत हत्ते नमवन जन्मदिनय समरन्ने ए सीता जयसिंह माताव इतुमियट आशीर्वाद किरीमत इवागेम सेना रत्न नोन महात्म्यगे आदरणीय स्वामी पुरुष्यागे माता मौतुमिय इंद्राणी सेना रत्न मैनियान के न मावरु ते पलटा आशीर्वाद किरीमत मे उतुम पिंग कमे अरमुनु अतर थियनवा इत अमतरव अवरुदु विसे हतर कट कलिंग मिय परलोगिय सुनील शांत पतिरनगे प्यानन वहन सेट स्वामी पुरुष्यागे प्यानन इतुमांट पिंग देंटात सप्तेंबर मासे ये मासे विसे हायवेनी दा उपांदिने समरु आदरणीय पुतनुवान सेनीर सेनीरु पुताट निरोगिस्व प्रार्थना किरीमत तनत सेनार पतिरनगे मैतितुमान इंदिक पतिरनगे मैतितुमान सेवे करने अबुडाबी राज्य सिविल इंजीनियर वर एक वसेन इतिं एतुमाट आशीर्वाद लबा गंटत आशीर्वाद करंटत एमनो नामा मिय मे पिंकमे दिपलापुरुत्तु वेनो दिपार्श्वेम सहोदर सहोदरियान इन्नो दमयंती सेनारत्न नदिका सेनारत्न प्रियंत राजपक्ष कियन सोयुरु सोयुरियान सह ए पौल्लल दुआ दरुवन ए वगेम स्वामी पुरुषागे सहोदर सहोदरियान दीपिका प्रियांगनी चमिंद लक्ष्मण अतुलु ए पौल्लल पुंचि दुआ दरुवंटत आशीर्वाद किरीम ने उतुम पिंकमेदी मूलिकारमुनु अतर तियनवा सियलु नैदै हित मितुरंट सह बनाहन बुद्धपुतुन श्रावक ओबटत आशीर्वाद करमिं तमाई अद मे उतुम सद्धर्म देशनाव सिद्ध कराने तिं बोहम श्रद्धावें युक्तव ओब हेम केनिक्मत मे संध्यायामेत बुद्धपुतुन मुहुनु पोत समग इकतु वेला सिटिन्ने तथागतयन् वहन्से वदाल उतुम धर्म करुणक इगन गनीमे अवबोध कर गनीमे अरमुन एतुव मे धर्मदेशना मालावे अपि अद कथा करनवा दा हतरवन चित्तोपक्लेश धर्मे पिलिबदव दा हतरवन चित्तोपक्लेश धर्मे मे वेनकोट चित्तोपक्लेश धर्म ग्रंथय असुरु करगेन रेरुकाने चंदविमल महास्वामी वहन्से लियेपु ए धर्म ग्रंथे असुरु करगेन चित्तोपक्लेश धर्म दहतुनक पिलिबंदव धर्म देशनावन दहतुनकट अपे पिंगवत पिरिस बहुम कौरवयेन श्रद्धावें सवंदुर्ना चित्तोपक्लेश धर्मयक् कियन्ने मोकक्द कियला इगन गत्ता एक्केक चित्तोपक्लेश धर्मयन्नि पवतिन स्वभावय पिलिबंदव अवबोधयक् लबा गत्ता तिं अदत् दा हतरवन चित्तोपक्लेश धर्मे पिलिबंदव तमाई साकच्छा करन्ने
මේ දේශනාවත් ඊයේ දේශනාව තුලම තව දීර්ඝයක් විදියට කියන්නටත් පුළුවන්. ඊ අපි සාකච්ඡා කළේ මාන පිළිබඳ. ඊයේ මාන කියන ඒ ධර්මය පිළිබඳව චිත්තෝපක්ලේශ ධර්මය පිළිබඳව කතා කළා. අද අපි සාකච්ඡා කරන්නේ අතිමානෝ චිත්තස්ස උපක්ඛිලේසෝ කියන ධර්මය ගැන. නේ? අතිමානෝ චිත්තස්ස උපක්ඛිලේසෝ අතිමානය ගැන. අද සාකච්ඡාවේ අතිමාන. මොකක්ද මේ? අනුන් පහත් කොට තමා විසින් කොඩියක්සේ කොටක්සේ උසස් කොට ගන්නා වූ මානය අතිමානය නම් වේ. අතිමාන කියලා කියන්නේ ඇත්තටම සෙයමානම තමයි. සෙයමානම තමයි හැබැයි එයත් ඊට වඩා වැඩි තත්වයකට පත්වීමක්. හැම වෙලාවකම කොයි දෙයකදීත් තමන්ව මතු කොට ගන්න ස්වභාවය තමයි අතිමාන. පොදුවේ මානය ගැන කතා කරනකොට ඒක පොදු හැම පැත්තක්ම මානයි. හීන මාන, අයිති සෙයමාන, අයිති සදිස මාන, අයිති ඔක්කොම. හැබැයි අතිමාන කියන එක කෙනෙකුගේ సంతානයේ තනිව බලවත්ව යෙදෙන අවස්ථා තිබෙන නිසා එය වෙනමම උපක්ලේශ ධර්මයක් ලෙස තථාගතයන් වහන්සේ විසින් දේශනා කරලා තියෙනවා. මොකද මේ මාන්නය කියන මනෝභාවය අපට මේ ලෝක ජීවිතේට කරන්න තියෙන ඔක්කොම හානි ටික කරනවා. සසර ගමනටත් මේ මානය කියන චෛතසික ධර්මයේ චිත්තෝපක්ලේශ ධර්මය කරන්න තියෙන හානි ටික ඔක්කොම කරනවා. මොකද මානය කියන මනෝභාවය තමයි ඇත්තටම තෘෂ්ණා දෘෂ්ටි ඇරුණු කොට අපට දුරු කරගන්න ඉතාම දුෂ්කර. තණ්හාව සහ දෘෂ්ටි ඇරුණු කොට රහත් භාවයට පත්වෙන කම්ම සංයෝජන ධර්ම අතර මේ මානය කියන ධර්මය පවතිනවා. මොකද මේ තණ්හාවත් එක්කම ගැට ගැහිලා දෘෂ්ටි එක්ක ගැට ගැහිලා මේ මානය කියන මානසික මට්ටම ඒ චිත්තෝපක්ලේශ ධර්මය අපේ సంతානය අපිරිසිදු කර කර අපිරිසිදු කර කර අඛණ්ඩව පවතිනවා. අඛණ්ඩව පවතිනවා. ඒ නිසා අපි ඉතාම වැදගත් තේරුම් ගන්න එක මොකක්ද මේ අතිමාන කියන්නේ කියලා. මොකක්ද මේ අතිමාන කියන්නේ කියලා තේරුම් ගන්න එක ඉතාම වැදගත් වෙනවා. අනුන් පහත් කොට තමා විසින් කොඩියක්සේ කොටක්සේ උසස් කොට ගන්නා වූ මානය අතිමානය නම් වේ. එය සිත්ති හටගත් කල්ලි සත්වයා හට තමාගේ තත්වය හා අනුන්ගේ තත්වය නොවැටහෙන පරිද්දෙන් සිත අඳුරුවේ. එබැවින් එය චිත්තෝපක්ලේශයකි. අතිමානය සාමාන්‍ය මානයට වඩා අතිශයින් අනර්ථදායකය. අතිමානය කියන එක සාමාන්‍ය මානයට වඩා ඉතාම අනර්ථදායක අනර්ථකාරී එකක් කියලා තමයි දේශනාවේ සඳහන් වෙන්නේ. ඉතින් ඒ විශේෂයෙන් භාග්‍යවතුන් වහන්සේ මතුකොට දක්වන්නේම එහි තියෙන අනතුරුදායි බව ඔබට මට තෝරලා දෙන්න ඕන නිසා. අපේ ජීවිතවලට ඒ අවබෝධය නැති වුණොත් මේ මානසික තත්වය ගැන අපි පිරිහෙන්න තියෙන ඉඩකඩ, අපි විනාශ වෙන්න තියෙන ඉඩකඩ වැඩි නිසා. සහ හොඳට ඔබ එය වටහා ගන්නට වීරිය කරන්න ඕන. මෙහෙම සඳහන් කරන රේරුකාණේ හාමුදුරුව. අනුන් පහත් කොට ගන්නා වූ අතිමානී පුද්ගලයා විශේෂයෙන් ලොවට අප්‍රිය පුද්ගලයෙක් වේ. අන් සැමදෙනාම පහත්ය. තමාම උසස් යන අතිමානී පුද්ගලයාගේ හැඟීම අන්‍යයන් දෙසේම පිළිගන්නක් නම් යහපති. නමුත් කිසිවෙක නොපිළිගනිති. දැන් අපි කවුරු හරි කෙනෙක්, මම හරි ඔබ හරි කෙනෙක් යම් කිසි ආකාරයකට ඇති කරගත්තොත් මනෝභාවයක් අපේ సంతානය තුළ සිතුවිල්ලක් ඇති කරගත්තොත් මේ අපි උසස්, මම උසස්,
අනිත් ඔක්කොම පහත් කියලා සිතුවිල්ලක් ඇති කර ගන්නවා කියලා හිතන්න. දැන් ඒ සිතුවිල්ලට අනිත් අය එකඟ වුණොත් හරි. ඒක පිළි අරගෙන ඉන්න. ඔව් ඔව් එයා තමයි උසස් අපි ඔක්කොම පහත් කියලා. නමුත් ඇත්තටම මේ ලෝකයේ ඉතාම දුර්ලභයිනේ එහෙම දෙයක් වෙන එක. එහෙම දෙයක් වෙන එක ඉතාම දුර්ලභයි. මේ ලෝකෙ සිද්ධ වෙන්න පුළුවන් දේ තමයි ඒ ඒ එහෙම කෙනෙක්ව නොපිළගැනීම. එහෙම කෙනෙක්ව ප්‍රතික්ෂේප වීම තමයි මේ ලෝකයේ සිද්ධ වෙන්න පුළුවන් දේ. එතකොට මේ විදියට උන්වහන්සේ නැවත විස්තර කරනවා. අන්‍යයන් නොපිළගන්නා වූ තමා පමණක් ප්‍රකාශ කරන්නා වූ උසස්කම නිකම්ම විහිළුවකේ. gedara aya piligannit nathi. yalu mitrayo piligannit nathi. rate samaja piligannit nathi. habai api parambana. api nithara kiyawa kiyawa inna lokukama kiyana eka maannaya kiyana eka ape usaskama kiyana eka etatama vihiluwak wenawa. ape harima anithaya athara sinahawata lak wenawa ne. අපි අනිත් අය අතර සිනහවට ලක් වෙනවා විහිළුවට ලක් වෙන කෙනෙකු බවට අපපත් වෙනවා මේ අතිමාන්නය කියන මනෝභාවය තුළ අපි පිහිටා සිටින්නට පටන් ගත්තොත් අපි අතිමාන්නයෙන් දේවල් පිළිබඳව කල්පනා කරන්නට හිතන්න මතන්ට පටන් ගත්තොත් ඉන්න බුද්ධිමත් වෙන්න ඕනේ ඊළඟට මේ විදියට නැවතත් උන්වහන්සේගේ විස්තරයට අවධානය යොමු කරමු ख्यात जन समूह मोहु उडंगु पुद्गले कै करन लक्ष संख्यात अवज्ञावो අතිමානයාගේ විපාකයක් වශයෙන් ඉහාත්මයේම ඒ පුද්ගලයා කරා පැමිණෙන්නේ. ඔක තේරුම් ගන්න ඕන මෙහෙමයි. දැන් මම ධර්මදේශනාවක් කරනවා කියලා හිතන්න මේ විදියට. ඒ ධර්මදේශනාවේදී මම කියනවා මේ ලෝකේ ඉන්න ඔක්කොම අය නරකයි. ඔක්කොම අය පහත්. මම තරම් හොඳ කෙනෙක් වෙන නැහැ. මම තරම් උතුම් කෙනෙක් වෙන නැහැ. මම තරම් දක්ෂ කෙනෙක් වෙන නැහැ. මම තරම් ලස්සන කෙනෙක් වෙන නැහැ. ඔය විදියට මම තනි පුද්ගලයෙක් විදියට මුළු ලෝකෙම ඉන්න බෞද්ධයෝ ගැනම කතා කරනවා කියලා හිතන්න. මුළු ලෝකෙම බෞද්ධයෝ අමතක කරමුකෝ. අපේ බුද්ධ පුතුන් ශ්‍රාවක පිරිස ගැන එහෙම කතා කරනවා කියලා හිතන්න දේශනාවකද? දැන් එතකොට මම ඒ කරන අවඥාව අනිත්‍යයට බෙදිලා යනවනේ. 1000ක් අහන් හිටියොත් අපේ සාමාන්‍ය දේශනාවක් මෙහි 15000ක් 20000ක් 30000ක් විතර ශ්‍රවණය කරනෝනේ බුද්ධ පුතුන් ශ්‍රාවක පිරිස අතරට එකතු නම්. දැන් ඒගොල්ලෝ 30000ක් අතර 20000ක් අතර මං ඒ කරපු අවඥාව බෙදිලා යනවා. මටත් කරා, මටත් කිව්වා, මටත් තව මං කළා, මාත් පහත් කළා, ඔහොම බෙදිලා බෙදිලා යනවා. හැබැයි මම ඒ විදියට ඔබට කතා කරපු එකේ විපාකේ 30000න් ඔබ එක්කෙනෙක් කියලා හිතන්න. ඔබ මට අවඥා කරන්න පටන් ගන්න මහ උඩඟු හාමුදුරු කෙනෙක්, මහ මාන්නාතික හාමුදුරු කෙනෙක්, ඔළුව ඉදිමිච්ච හාමුදුරු කෙනෙක්. ඊළඟ එක්කෙනත් එයාත් අවමන් කරන්න පටන් ගන්නවා මට. පහත් කරන්න අවඥා කරන්න. එයාගේ ඔළුව වැඩි, කට වැඩි, අපිව පහත් කරා. ඊළඟ එක්කෙනත් පටන් ගන්න. මේ විදියට ගත්තොත් මම පොදුවේ මම මුළු සමාජයටම වඩා උසස් කියලා හිතාගෙන කරන කතාවක් නිසා, ඒ ඇති කරගත්තු අතිමාන්නයෙන් කරන කතාවක් නිසා 30000ක් විතර අහන් ඉන්න දේශනාවකදී එවැනි හැසිරීමකට ගියොතින් එතකොට මොකද වෙන්නේ? 30000ක් විතර එක්කහු වෙලා, ඒ කියන්නේ තැන් තැන් වල ඉඳන් වුණාට ඒගොල්ලෝ මට ඍජුවම ඒගොල්ලෝ මට අවමන් කරන්න, මා උඩඟු, අහංකාර,
හැදිච්චකමක් නැති කෙනෙක් ලෙස මට අවමන් කරන්න පටන් ගන්නවා. එතකොට මං කරපු කර්මෙට මට මේ ලෝකෙම විපාක නෙමෙයි දෙන්නේ. හොඳට හිතන්න. ඔබ ගෙදර ඉන්න පස් දෙනෙක් ඉන්නවා කියලා හිතන්න. පස් දෙනා අතර ඔබ කියන මම තමයි මේ ගෙදර වටින්නේම. මේ ගෙදර ඉන්න එක්කෙනෙකුටවත් මොලේ නැහැ. මේ ගෙදර ඉන්න එක්කෙනෙක්වත් පිරිසිදු නැහැ. මේ ගෙදර ඉන්න එක්කෙනෙක්වත් ලස්සන නැහැ. මේ ගෙදර ඉන්න එක්කෙනෙක්වත් වැදගත් නැහැ. මේ ගෙදර ඉන්න එක්කෙනෙක්වත් හික්මිලා නැහැ. මම විතරයි. දැන් ඔබ තනියෙන් පස් දෙනෙකුට ඔහොම චෝදනා කරනවා. ඔබ කරන ඒ අතිමාන්න තමන් පිළිබඳව ඕනවට වඩා ගණන් හදලා කරන ඒ දරුණු චෝදනා වලින් අනිත් අයට හිතරි දෙන පස් දෙනෙක්ම ඔබට එරෙහිව ප්‍රතිචාර දක්වන එක විපාකෙ නෙමෙයිද? ඔබම කරන කර්මෙට ඔබටම මේ ලෝකෙදිම එන දරුණු ප්‍රතිඵලයක් නෙමෙයිද ඒක? ගේ ඇතුලේ ඉන්න පස් දෙනාම ඔබට විරුද්ධ වෙන එක? ගේ ඇතුලේ ඉන්න පස් දෙනාම ඔබට ඔබ උඩඟු හැදිච්ච කමක් නැති ගනුදෙනු කරන්න බැරි නරක කෙනෙක් කියලා සලකන්න පටන් ගැනීම ඔබ ඔබට කරගන්න කොච්චර අයහපතක්ද? ඔබ ඔබට කරගන්න කොච්චර ලොකු වැරැද්දක්ද? ඒකයි මේ අතිමාන්නය ආවට පස්සේ මුළු ලෝකෙම අයට වඩා තමන් උසස් කියලා හිතන එක තමයි මිනිස්සෙකුට සිද්ධ වෙන අයහපත. ඒ අයහපත මේ ලෝකෙදිම පළ දෙන්න පටන් ගන්නවා. මොකද කතා කරොත් කතා කරන හැම තැනකම අනිත් මිනිස්සු පහත් කරලා තමයි පටන් ගන්නෙ. හැසිරෙන්නේ බැල්ම ඒ හැම එකකින්ම එයාගේ පෙන්නනවා මේගොල්ලෝ කවුද. ඒක දකින්න අනෙක් අය මතක තියාගන්න සමූහ විදියට තමන්ට එහෙම උඩඟු කෙනෙක් ලෙස මානාධික කෙනෙක් ලෙස හැදිච්ච කමක් නැති කෙනෙක් ලෙස ඔබ තනියෙන් කරන ප්‍රකාශනයට 20-30,000 එකහු වෙලා දන්නෙම නැතුව තැන් තැන්වල ඔබට එරෙහිව නරක ප්‍රතිචාරය වන්න පටන් ගන්නවා. හරි, වචනවලින් ඒ 20-30,000 ඔබට බැන බැන හිටියේ නෑ කියමුකෝ. හැබැයි තැන් තැන්වල ඉඳගෙන මෙයා හරි නරක කෙනෙක්, මාව පහත් කරලා කතා කරා. දැන් ඔය විදියට ඔබ ගැන නරක සිතුවිලි උපදවගෙන, අයහපත් සිතුවිලි උපදවගෙන මාව පහත් කරාට, මට අවමන් කරාට, එයාටත් කවදා හරි එයියෝවා. ආදි වශයෙන් අර තරහෙන්, ද්වේෂෙන්, ක්‍රෝධෙන් යම්කිසි සිතුවිලි ටිකක් හරි මේ පරිසරයට මුදා හරිනවා කියන්නේ ඒක අපිට කොච්චර අනර්ථකාරීද, ඒක අපිට කොච්චර අවැඩදායකද, ඒක අපිට කොච්චර නරකක් වෙනවද නේ. එනිසා මා ඔබට මෙත් සිතින් යුක්තව, කරුණාවෙන් යුක්තව සිහිපත් කරනවා. ඔබ ඉතාම බුද්ධිමත්ව නේ. ඔබ ඉතාම බුද්ධිමත්ව මේ මනෝභාවය එක්ක කටයුතු කරන්න ඕන. හොඳ සිහි කල්පනාවකින් ඉන්න ඕන. හොඳ සිහි කල්පනාවකින් මේ සිතුවිල්ල ඔබට හානි මිසක ඔබට යහපත කරන්නේ නැහැ. මේ සිතුවිල්ල ඔබට අවඩක් මිසක හොඳක් සිතක් ශාන්තියක් උදා කරන්නේ නැහැ. ඒක බුද්ධිමත්ව තේරුම් ගන්නට කියලා මම ඔබට මෙත් සිතින් යුක්තව සිහිපත් කරනවානේ. ඒ ඔබ තේරුම් ගැනීම, ඒ ඔබ වටහා ගැනීම අතිශයින්ම වැදගත්. මේ ලෝකයේ ජීවත් වෙන්න අතිශයින්ම වැදගත්. ඊළඟට මේ පුද්ගලයාට ලැබෙන තව විපාක පිළිබඳව ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා. එබැවින් අවඥා ලැබීමට නම් අතිමානය ඉතා යහපත් දෙයක් බව කිව යුතුය. කාට හරි ඕන නම් අවඥා ලබන්න, එක එක්කෙනාගෙන් තැන් තැන්වල කයි කතන්දර අහන්න, එක එක්කෙනාගේ හිනාවට ලක්වෙන්න, මල ගෙවල් වල, මගුල් ගෙවල් වල
විහිලුකාරයින්ට නිදිවරණ මිනිස්සුන්ට මාත්‍රුකාව වෙන්න ඕන නම් හොඳම එක තමයි අතිමාන්නේ. මොකද අතිමාන්නේ හින්දා ඔබ කරන හැසිරීම් පිළිබඳව මිනිස්සු රහ කර කර කියවනවා ඊළඟට. ඔබව අවඥාවට ලක් කරනවා. පැය ගණන් ඔබ මාත්‍රුකාව වෙලා අවඥාවට ලක් වෙනවා. ඔබගේ යහගුණයක් ගැන එච්චර මිනිස්සු කතා කරයි කියලා හිතන්න එපා. ඒක මතක තියාගන්න. ඔබගේ යහගුණයක් ගැන එච්චර කතා කරයි කියලා හිතන්න එපා. හැබැයි ඔබගේ අතිමාන්නය වගේ යම්කිසි ආකාරයකට ඔබගේ තියෙන අයහපත් ගති ස්වභාවයක් දැක්කොත් ඒව ගැන ප්‍රචාරය තටු හම්බෙලා යන්නේ. ඒවා බොහොම වේගෙන් පැතිරෙනවා. ගම පුරා රෑ මෙහෙමයි කතා කරන්න දන්නේ, හැසිරෙන්න දන්නේ, මාන්නේ ලොකුකම. ඒකට තට්ටු ලැබෙනවා. නරක දේ ගොඩක් ඉක්මනින් ප්‍රසිද්ධ වෙනවා. ඒවට ප්‍රසිද්ධිය හම්බෙනවා. මිනිස්සුන්ගේ හොඳ දෙයක්, යහපත් දෙයක් ඒවා මිනිස්සු අනිත් අයට දැනුවත් කරන්න කැමති නැහැ. ඒක ස්වභාවය මිනිස්සුන්ගේ. ඔබ යහපත් දෙයක් මේ YouTube එකට දාන්න. ඊවා එච්චර මිනිස්සු ප්‍රචාරය කරන්න උනන්දු නැහැ. හැබැයි කාගේ හරි මොකක් හරි කුණු ඕපදූපයක් දාන්න ලක්ෂ ගණන් views. චූටි කුණු ඕපදූප කැල්ලක් තියෙන්න ඕන. අනුන්ගේ මොකක් හරි එකක්. එක එක වේගෙන් ෂෙයා කරනවා. කොච්චර වැඩ තිබුණත් මිනිස්සු ඒව ෂෙයා කරනවා. ඩේටා කොච්චර කැපුණත් කමන්නේ නැහැ. පැය කීය හරි හොඳට අහන් ඉන්නවා. මොකද වෙලා තියෙන්නේ, මොකද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඕ අලුත් කොල්ලෝ දන්නවා නේ. අලුත් කොල්ලෝ දන්නවා මේ වගේ හරක් ටිකක් තමයි ඉන්නේ කියලා ලංකාවේ. ඉතින් සමහර විට ඒගොල්ලෝ දාන මාතෘකාවට අදාළ මොනවත් නැහැ මේ. ඒක අහන් ඉන්න ගියාට පස්සේ. හැබැයි බලන වාරයක් පාසා ඒකේ යන ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රමාණේ ක්‍රියාත්මක වෙනවනේ අහන් ඉන්නකොට. එතකොට ඒවයින් ඒ කොල්ලොන්ට සල්ලි ටිකක් හම්බෙනවා. කොල්ලෝ දන්නවා මේ රටේ මිනිස්සුන්ට තියෙන කුණු රහ විතරයි කියලා. බහුතරයකට, හැමෝටම නෙවෙයි බහුතරයකට, කුණු රහට කැමති කියලා. ඒක ධනෝපායන මාර්ගයක් බවට ලස්සනට දක්ෂ අලුත් පරම්පරාවේ කොළුව පත් කරගෙන තියෙනවා. ඔබ තේරුම් ගන්න. ඔබගේ යහපත් දේ ඔය විදියට පැතිරෙන්නේ. ඒත් ඔබගේ හරි මගේ හරි පුංචි අයහපත් දෙයක් ආවොත් ඉදිරියට ඉදිරිපත් වෙලා ඒක ගොඩක් නේ, ඒක ගොඩක් වේගෙන් පැතිරෙනවා. ඉතින් මාන්නේ කියන්නේත් ඒ වගේ අනිත් අය අතර අපේ මානාධික හැසිරීම් ගැන කතා, අපි මාන්නෙන් කරපු ප්‍රකාශන, අපි මාන්නෙන් බලපු හැටි, තීරණ ගත්තු හැටි මේවා පැතිරිලා යනවා. ඒක හිතාගන්න බැරි වේගකින්. ඒකයි ඔබට කියන්නේ, ඔබට අවඥාවට ලක්වෙන්න ආසයි නම් හොඳම එක තමයි මාන්නේ. අතිමාන්නයෙන් ඔබ ප්‍රකාශනයක් දෙකක් කළොත්, යම්කිසි තැනක හැසුරුනොත් ඔබට ඉහලින්ම ලැබෙයි ප්‍රතිඵල අවඥාව. අනිත් අයගේ උසුළු විසුළු වලට ලක්වීම. එනිසා ඔබ මේව තේරුම් ගන්න. ඇයි අපි අනිත් අයට විහිළු සපයවන්නේ? ඇයි අපි අනිත් අය අතර අවඥාවට ලක්වෙන කෙනෙකු බවට පත් වෙන්නේ? බුද්ධිමත් හේතුවත් සිහි කල්පනාවෙන් කල්පනා කරලා වැඩ කරොත් අපිට මේ தত্ত্বය පාලනය කරගන්න පුළුවන්. ඕන කෙනෙක් කොච්චර උඩට හිටියත්, කොච්චර ප්‍රසිද්ධ වෙලා හිටියත්, කොච්චර ධනෙ තිබුණත්, කොච්චර ලස්සන වුණත්, මොන තරම් ප්‍රිය කටහඬක් තිබුණත්, මේ මොන දෙකදි හරි අනතිමානිකම තියාගත්තොත් අවඥාවට ලක් වෙන්නේ. මාන්නේ තමයි
අපව මිනිස්සුන්ට එපා කරවන දේ. සමහර වෙලාවට මිනිස්සු කෙනෙකුගේ තියෙන පුද්ගලික දුර්වලකම් පුද්ගලිකව සමහර අය සමහර සිල්පද ආරක්ෂා කරගන්න තරම් සමර්ථ නැති වෙන්න පුළුවන්. හැබැයි අනතිමානිකම තියෙන කෙනෙක් ඉන්නවා. එයාම හරි අනතිමානි. අනිත් අය එක්ක කටයුතු කරද්දී තමන් ලෝකෙ ඉන්න විශිෂ්ටම මනුස්සයා වගේ හැසිරෙන්නයි කතා කරන්න යන්නේ. මා දැකලා තියෙනවා මිනිස්සු කොච්චර දුර්ගුණ තිබුණත් අර අනතිමානීකම කියන එක ගුණය නිසා එයාව ගොඩක් තැන්වලදී ආරක්ෂා කරනවා. එයා වෙනුවෙන් පෙනී සිටිනවා. හැබැයි දුර්ගුණත් එක්ක අනතිමානිකමත් නැත්තම් මාන්නෙනුත් පුරසාරන් තොඩන කෙනෙක් නම් ඉන්නේ. එයාට නම් ගොඩක් දරුණු විපත්තිවලට මතක තියාගන්න මේ ලෝකෙදී මූණ දෙන්න වෙනවා. දරුණු විපත්තිවලට දරුණු ප්‍රශ්නවලට ඒ වගේ අයට මේ ලෝකෙදී මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒකයි ඔබ තථාගතයන් වහන්සේ වදාළ මේ අතිමාන කියන මනෝභාවයේ තියෙන අවැඩ හොඳට ඔබේ හිතට තේරුම් කරලා දෙන්න ඕන. හොඳට තේරුම් කරලා දෙන්න ඕන. එතකොට එය මතුවෙනකොට අර දැනුම විසින් ඔබට ලැජ්ජාවක් ඇති කරනවා. ඒ පිළිබඳව තියෙන අවබෝධය නිසා ඔබට ලැජ්ජාවක් ඇති කරනවා. ඔබ තුලින්ම මෙහෙම හැසිරෙන්න හොඳ නැහැ, මෙහෙම කතා කරන්න හොඳ නැහැ, මේ විදියට හිතන්න හොඳ නැහැ, මෙහෙම අනුන් පහත් කරන්න හොඳ නැහැ, මෙහෙම අනුන්ට අවමන් කරන්න හොඳ නැහැ කියන ඒ කියන්නේ එහෙම කරන්න හිතෙනකොට ඒ හිතෙන සිතුවිල්ල ගැන ලැජ්ජාවක් යම්කිසි ආකාරයකට තමන්ගේ సంతානයේ මුදුන්පත් වෙන්න පටන් ගන්නවා. එතකොට තමන් පාලනය වෙනවා. එතකොට තමන්ව පරිස්සම් වෙනවා. එනිසා බුද්ධිමත්ව තමන්ගේ මනසත් එක්ක කටයුතු කරන සත ධම්ම කියලා බ්‍රාහ්මණයෙකුගේ කතාවක්, ලස්සන කතාවක් තියෙනවා. ඒ කතාව ඔබත් එක්ක බෙදා හදා ගන්න එක මං හිතනවා හරි ප්‍රයෝජනවත් වෙයි කියලා මාන්නේ. මිනිහෙකුට මරණයක් වුණත් කැඳවන්න පුළුවන් කියන එකට හොඳ උදාහරණ කතාවක්. අතිමාන්න. අද වගේම භාග්‍යවතුන් වහන්සේ ජීවමාන කාලෙත් අතිමාන්නයෙන් පිරිච්ච අය ඉඳලා තියෙනවා. අතිමාන්නේ. ඉතින් මේ කතාවත් බෝධිසත්ව අවදියේ කතාවක්. අපේ බුදුහාමුදුරුවන්ගේ. එක් කලෙක මහබෝසතාණෝ සැඩොල් කුලයක ඉපිද තරුණ වයස පැමිණියාහු යම්කිසි කරුණකින් දුරපලාතකට යනු පිණිස මග වියදමට සහල්හා වත්මුලද්දගෙන මගට බැස ගමන් කළහ. බෝධිසත්වයන් වහන්සේ ඉපදුනා සැඩොල් කියන කුලේ. ඉතින් කුල දුහුරාවලි කියන එක ඉන්දියාවේ, ලංකාවේ, අපේ ආසියාතික බොහෝ රටවල්වල මේ කුල දූරාවලි තියෙනවා. බටහිරක් තියෙනවා ඇත්තටම. ඒක නැත්තෙම නෑ. නමුත් අර අපේ තරම් ඒක මතුවෙලා එන්නේ නෑ. ඒගොල්ලොන්ගේ ගොඩාක් වෙලාවට මතුවෙලා එන්නේ මේ සුදු කළු භාවය පිළිබඳව. ඒක අර වර්ණ ભેදය කියන එක තමයි ගොඩක් වෙලාවට ඒගොල්ලොන්ගේ මතුවෙලා එන්නේ. අපේ සාමාන්‍යයෙන් අපේ ආසියාතික සමාජයේ රටවල් වල විශේෂයෙන්ම අපේ රටේ කුලය, ඉන්දියාවේ කුලය කියන එක ප්‍රධාන හරිම මේ සංවේදී කාරණාවක්. ඒකෙන් කෙනෙකු පහත් කිරීමට, කොන් කිරීමට ලක් වෙලා තියෙනවා. දැන් බටහිර ජාතීන් විශේෂයෙන්ම ඉංග්‍රීසීන් ලංකාවේ මිනිස්සු ඔවුන්ට එරෙහිව කැරලි කෝලහාල ඇති කරන එක වලක්වන්ට ඔවුන් පාවිච්චි කරපු දේවල් අතර එකක් තමයි
කුලය. ඒගොල්ලෝ ලංකාවේ මිනිස්සු ගාව තිබිච්ච මේ කුල හැඟීම හරියටම අඳුනගෙන ඒ හැම කුලයකම අයව ඒගොල්ලොන්ගේ කුලවල මේ උසස් තත්වයකට ගෙනල්ලා තනතුරු තානාන්තර දීලා එතකොට අර අනිත් අයත් එක්ක ගැටනේ අනිත් අයත් එක්ක වෙන් කිරීම හරියටම කරලා තිනවා. ඔය බෙදා පාලනය කිරීම කියන එක ලෝකේ පුරාම මේ බටහිරයන් විවිධ යටත් කර ගැනීම වලදී පාවිච්චි කරපු එකක්. ජාතීන් ජාතීන් විදියට ජන වර්ග විදියට බෙදා පාලනය ඒගොල්ලෝ පහසු එකක් ලෙස සලකලා තියෙනවා. ඊළඟට කුල විදියටත් ඒ කුල දූරාවලිය අයව ඒවයි ප්‍රමෝට් කරමින් ඒවයි පහලට දමමින් ඒක ඉතාම දක්ෂ විදියට ඒගොල්ලෝ තමන්ගේ පාලන තන්ත්‍ර ගෙනihලා තිනුම්. මොකද බෙදුවම ලේසි පාලනය කරගන්න එක. බෙදුවම සමගියෙන් ඉන්න අය පාලනය කරන එක අමාරුයි. ભેද කරන ભેද වුණු මිනිස්සු විවිධ කාරණාවලට රණ්ඩු වෙන මිනිස්සු පාලනය කරන එක ලේසි. ඒ කුල පිළිබඳව කතාව එක වෙනමම මාතෘකාවක්. කොහොමනම් මේ සත ධම්ම ගේ කතාවේ බෝධිසත්වය උපදින්නේ පහල කුලයක. සැඩොල් කියන්නේ ඉන්දියාවේ කුල දූරාවලියේ පහල කුලයක්. සැඩොල් කුලය කියලා කියන්නේ. එතකොට බරණස් නුවර බ්‍රාහ්මණ මහසාල කුලයක උපන් සත ධම්ම නම් තරුණෙක්ද යම් කිසි කරුණකින් ඒ මග ගමන් කළේ. දැන් බෝධිසත්වයොත් ගමනක් යනවා. ඒ පාරෙම මහාසාර කුලයක ඉපදිච්ච සතධම්ම කියන බ්‍රාහ්මණ තරුණයාත් ඒ පාරෙම ගමනක් යනවා. ඔහු අතමග වියදම් නොතිබුණේය. ඔවුන් දෙදෙනා මාර්ගයේදී එක් වූ සතධම්ම බෝසතාණන්ගෙන් ජාතිය ඇසීය. හම්බුණු ගමන් ඉස්සෙල්ලම ජාතිය අහන අය. ඒ කාලේ ඉඳලා තියෙනවා. ජාතිය මොකක්ද? ජාතිය කියලා කිව්වේ මේ කුලේ. කුලේ මොකක්ද කියලා ඉඳලා තියෙනවා. ඉතින් එහෙම ලංකාවෙත් තිබිලා තියෙනවා. ඒ වනේ දැන් අහන්නේ නැහැ, නිතර අහන්නේ නැහැ. විවාහෙදී වගේ තමයි අහන්නේ මේ කාස්ට් එක කොහොමද කියලා. ඔව් සාසනෙත් තාම තියෙනවා ඒවා. ඒ බුදුහාමුදුරෝ කියපුවා නෙමෙයි, මාන කරද්දී උපසම්පදා කරද්දී සමහර තැන්වල සමහර ස්ථානවලදී කුලය පිළිබඳව කුලය වගේම නූනට වෙන විදියකට ප්‍රශ්න කරන අවස්ථා නැතුව නෙමෙයි. තාමේ දුර්වලකම 100%ක් ඉවර නැහැ. 100%ක් මේ දුර්ගුණය සාසනයෙන්වත් අතුරුදහන් වෙලා නැහැ. ඒකයි මේ මෙහි තියෙන මේ සංකීර්ණම දේ. සාසනයෙන්වත් ඒක අතුරුදහන් වෙලා නැහැ. සාසනය ඒක අතුරුදහන්ම වෙන්න ඕනි තැනක්. නමුත් ඒ තැන තවම අතුරුදහන් නැහැ. කුලය විමසන තැන් තියෙනවා. ඡන්දෙදි කුලය විමසන තැන් තියෙනවා. විවාහෙදි කුලය විමසන තැන් තියෙනවා. උපසම්පදාවලදි කුලය විමසන අවස්ථාවල් සොයන බලන අවස්ථාවල් තියෙනවා. නැතුව නෙවෙයි, යථාර්ථي තියෙනවා. එතකොට මේ කුලය ගැන පාරෙදි හම්බ වෙච්ච ගමන් සතදම් අහනවා, මොකද්ද ඔයාගේ කුලය කියලා. ඉතින් හිතන්න මිනිහෙක් පාරෙදි හම්බෙච්ච ආගන්තුකයාගෙනුත් කුලයාහන තරමට කොච්චර නම් පිරිහිලා තියෙන්ද මනස කියලා. මහපාරෙ දෙන්නෙක් එක්ක පැයක් දෙකක් එකට පාරෙ ගමනක් යනකොටත් අනිත් මිනිහාගේ කුලය හොයන එක. දැන් කියන්නේ ඒවා ඒ මිනිස්සුන්ට එහෙම ඕනකමක් තියෙනවනේ. අපිට කවුරු හරි හම්බුනාම ඒ ඕනකම ඒ මිනිස්සුන්ගේ හිතවල එන්නේ ඒ අර අපේ ඔළුවේ පැලවෙලා තියෙන ආකල්පය සිතුවිලි එක්ක. ඒව එක්ක ඇති වෙලා තියෙන හීනමාන අතිමාන එක්කනේ. ඒව එක්ක තමයි ඔක හොයාගන්න යන්නේ. ඉතින් බෝසතාණෝද ඔහුට තමා චණ්ඩාල බව නොසඟවා කිය. බෝධිසත්වයන්ට හීනමානයක් තිබිලා නැහැ. හංගණ්ඩ උන හංගගන්න බැරිය පැය කීපයකට හම්බ වෙන මිනිස්සෙක් නේ. මොකද මේ පවුලේ කසාද බඳින්න යනවාද? ගෙවල් දොරවල් බලන්න එනවද? නැහැ. හැබැයි බෝධිසත්වයෝ කියනවා මම සැඩල් කුලි, මම චණ්ඩාල කුලි. ඒ පෞරුෂෙනි තියෙන්න ඕන. ඔබටත් තියෙන්න ඕන බෝධිසත්වයෝ දිහා බලලා අන්නේ පෞරුෂේ. මොකද කුලේ කියන්නේ අපි තෝරගත්තු එකක්ද? අපි තෝරගත්තේ නැහනේ කුලේ. මම ගොවිගම කුලේ තෝරගෙන ඉපදුනාද? නැහැ, මම ඉපදිලා ඒකේ. ඔබ තව කුලේක තෝරගෙනද? නැහැ, ඔබ ඉපදිලා.
කාගේවත් තෝරා ගැනීම නෙමෙයි. ඉතින් තෝරා නොගත්තු දේවල් වලට අපි මොකද කොහොමද වග කියන්නේ? අපේ ධර්මයට අනුව අපි විශ්වාස කරනවා මොකක් හරි හේතුවකට කර්මානුරූපී බහෝ සමහර ආගම්වලට අනුව දෛවෝපගතව හෝ මොකක් හරි එකකින් නේද දෛවෝපගතව හෝ එහෙම කුල සාධකේ පිළිබඳව එහෙම අපිට නිගමනවලට එන්න බෑ ඒක කාගේවත් තෝරා ගැනීමක් නෙමෙයි ඒක යට ලැබිලා ඒක යට ලැබිලා එයා එතන ඉපදිලා එච්චරයි ඉතින් කවුරු හරි එක්කෙනෙකුට ඒක නිසා හීනමානෙන්න හොඳ නැහැ අතිමානෙන්න හොඳ නැහැ මම ඔබට යෝජනා කරන කවදාවත් ඔබ ඉපදිච්ච පවුල ගැන කුලය ගැන හීනමාන හදාගන්න යන්න එපා කවදාවත් හදාගන්න යන්න එපා ඇහුවොත් මගේ ෆැමිලි එක මේක මගේ අම්මා තාත්තා මේගොල්ලෝ කියන්න ඕන ඇයි අපි ඒකට බය වෙන්නේ ඇයි අපි ඒකට ලැජ්ජ වෙන්නේ අපි ලැජ්ජ වෙන්න ඕන අපි හොරු නම් අපි ස්ත්‍රී දූෂකයෝ නම් අපි මංකොල්ලකාරයෝ නම් අපි ලැජ්ජ වෙන්න ඕන අපි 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 ලැජ්ජ වෙන්න ඕනේ නැහැ අපි ඉපදිච්ච තැන ගැන අපේ අම්මා තාත්තගේ මේ හැමේ පාට ගැන අපි මොකටද ලැජ්ජ වෙන්නේ අපේ අම්මා තාත්තා දින ඇඳුම පැළඳුම ගැන අපි මොකටද ලැජ්ජ වෙන්නේ? එහෙම හීනමානයක් කවදාවත් හදාගන්න එපා. බෝධිසත්වයෝ දිහා බලන්න. බෝධිසත්වයෝ සත ධම්මට කීවා, "ඔව්. මම සැඩල් කුලේ. මම සැඩල් කුලේ. මම චණ්ඩාල. කොච්චර පෞරුෂයක්ද?" උන්වහන්සේ බුදු වෙලා නැහැ පාරමී පුරණ කාලේනේ ඒ ඒ බෝධිසත්ව අවදීදී පවා තිබිච්ච ඒ පෞරුෂය නේද ඒ පෞරුෂය මම ඔබට යෝජනා කරනවා ඔබ ඒක දිහා බලලා ඔබත් හදාගන්න එක කියලා දැන් මගෙන් සමහර වෙලාවට කවුරු හරි ඇහුවොත් මම දැන් ප්‍රසිද්ධයි ලෝකේ පුරා විඳිනවා අම්මා තාත්තා මම කියන්නේ අපේ අම්මා තාත්තා තේ දළු කඩපු තේවත්තේ ගල් වැටි බැඳපු කම්කරුවෝ අපි චූටි කාලේ හිටියේ පොල් අතු හැවිල්ලපු ගෙදර බිත්ති කටු මැටි ගහලා බිම ගොම මැටි ගහලා වැස්සට පොල් අතු වල වහලෙන් වතුර බේරන ගේ අස්සට කෑම අලපතල කාලා කොස් දෙල් කාලා දවස් කෙව පුවාර කොච්චරද කියන්න බෑ ඉතින් ඇයි ලැජ්ජ වෙන්නේ එකට ඒත් අපි හොරු නෙමෙයිනේ අපි මිනිස්සුන්ගේ දේවල් මංකොල්ල කාලා නෑනේ අපි ළමයි දූෂණය කරලා නෑනේ අපි මහ පරිමාණ වංචනිකයෝ වෙලා නෑනේ ලැජ්ජ වෙන්නේ මොකටද තමන්ගේ උපත තමන්ගේ අම්මා තමන්ගේ රට තමන් ඉපදිච්ච තැන තමන්ගේ ආගම ධර්මය කියන්න ලැජ්ජ වෙන්න එපා ලැජ්ජ වෙන්න ඒක ගැන හීනමාන හදාගන්න එපා තමන්ගේ ඇත්ත තත්ත්වය කියන්නේ කවුරු හරි කෙනෙක් ඒ ගැන අහලා ඒ අනුව අපිව උස්පහත් කරනවා නම් ඉතින් ඒ මිනිස්සු ඇයි අපිට ආශ්‍රයට මොකටද අපිට ඒගොල්ලෝ ආශ්‍රයට ඕනද? ඒ වගේ අය 100ක් අපේ වටේ හිටියා කියලා වැඩක් තියෙනවද? ඊට වැඩිය වටින්නේ නැද්ද තනියෙන් ඉන්න එක? කුලේ ගැන, පරපුර ගැන, වංශය ගැන අහලා අපිව උස්පහත් කරනවනේ. ඒ මිනිස්සුන්ට වඩා අපි තනියම ඉන්න එක හොඳයි. ඒගොල්ලන්ට අවම සත්පුරුෂ ගුණේවත් නැහනේ. අවම සත්පුරුෂ ගුණේවත් නැහැ. ඒ නිසා බුද්ධිමත් වෙන්න බෝධිසත්වයන්ගෙන් ඒක නම් හරියටම ඉගෙන ගන්නට කියලා මම යෝජනා කරනවා. ඒක ඉගෙන ගන්න ඒ පෞරුෂය හදා ගන්න තමන්ගේ අනන්‍යතාවය හංගන්න යන්න එපා. කෙලින් කියන්නේ.
බෝධිසත්වයෝ කියනවා මම චණ්ඩාල කියලා සත සත ධම්මගේ ජාති අසුකල් ඔහු බ්‍රාහ්මණ බව කිය එයා කියනවා මම බ්‍රාහ්මණ කියලා එයා සඳහන් කරනවා නේ ඉක්බිති දෙදෙනම එකමග ගමන් ගත්ත බෝසතාණෝ දවල් බත් වේලාව පැමිණි කල්ලි ජලය ඇති තැනකදී අත්සෝදා බත් මුල ලිහා බ්‍රාහ්මණ මානවකයාට ද බත් අනුභව කරන්න යයි ගෞරවයෙන් කීය බ්‍රාහ්මණයාට කිව්වා අතපය සෝතගෙන බත් මුල ලිහලා ඔබතුමා කන්න කියලා මොකද යා සම්මත උසස් කුලේනේ තිබිච්ච රටාව එයාට මුලින් දෙන එකනේ පිළිගැනීම එයාට පළවෙනියෙන් දෙන්න ඕනි කියලානේ එතකොට ජාතිමානෙන් උඩඟුව සිටි සතදම්ම බොල චණ්ඩාලය තගේ බති මට කවර ප්‍රයෝජනයක් දැයි කියා ප්‍රතික්ෂේප කළේය මට නුඹේ බත් වැඩක් නැහැ මේ මම උසස් කුලයක කෙනෙක් මේ සැඩොලගේ බත් මට මොකටද කියලා ප්‍රතික්ෂේප කරනවා බෝසතාණෝ බත ඉඳුල් නොකට ඉන් කොටසක් අන්පතකටගෙන බත් මුල බැඳ තබා අනුභව කොට තැම්බී අතසෝතා බත් මුල හා සහල්දගෙන සතදම්මටද කට්ටා කොට නැවත ගමන් පටන් ගත්ත බෝධිසත්වයෝ කොටසක් වෙන් කරගෙන වෙන කොලයකට දාගෙන කාලා ඉතුරු ටික ඉඳුල් ගෑවෙන්නේ නැති වෙන්න පිලුණු නොවෙන්න බැඳගෙන හාල් ටිකත් අරගෙන ආයෙනම් අපි යමු කියලා පිටත් වුණා නැවතත් සවස් වනතුරු ගමන් කොට සවස් කාලයේදී එක්තැනක ඉඳ නැවතත් බත් මුල ලිහා සත ධම්මට කතා නොකරම අනුභව කරන්නට උ දැන් පළවෙනි වෙලාවේ නේද පළවෙනි වෙලාවේ ප්‍රතික්ෂේප වුණානි පහත් කරානේ කණ්ඩ කතා කරන් බෝධිසත්වෝ පැත්තකට වෙලා බත් මුල ලිහාගෙන කන්න පටන් ගත්තා නිර්ආහාරව දවස මුළුල්ලේම ගමන් කළා වූ සත ධම්මටද ඒ වේලාව වන විට නොවි නොයිවසිය හැකි පමණට සාගින්න ඇති වී තිබුණේය මිනිසාට සාගින්නට වඩා අන් මහත් දුකක් නැති තරම්ය සාදුක නිවා ගැනීමට නොකල හැකි දෙයක් නැත මේ අවස්ථාවේ දී සත ධම්මගේ අතිමානය සාගින්නෙන් හලුවිය ඔහු චණ්ඩල් චණ්ඩාලයාගෙන් මුත් ලැබෙන ලැබෙත හොත් බත අනුභව කරමි බෝසත්තුමා වළඳනා දෙස බලා උන්නේය පාටිකින්න හොද්දටම වැඩි වෙලා දැන් නම් ඉතින් චණ්ඩාලයාගෙන් හරි කමන්නෑ ලැබෙන දෙයක් කනවා කියලා හිතාගෙන බෝධිසත්වෝ දිහා බලන් උන්නා බෝසතාණෝද ඔහු දෙස බැලීම් පමණවත් නොකොට බත්බුදිති බෝසතාණෝ බත්බුදිනු බලා සිටිත්ම සත ධම්මට නොයිවසිය හැකි පමණට ආහාර ආශාව ඇතිවිය ඔහු තවත් පමා වූහොත් මේ ඉඳුල් බත් ටිකවත් නොලබෙන්නේ ඇසිතා බෝසතා බෝසත්තුමාගෙන් බත් තිල්ලිය බෝසතාණෝද ඔහුට වළඳමින් සිටි බත දුන්නහ සත ධම්මද මතුයෙහි වූ ඉඳුල් බත් ඉවත් කොට ඉතිරි කොටස අනුභව කළේය ඉක්බිති මම චණ්ඩාලයාගෙන් ඉඳුල් බත් ඉල්ලාකා මගේ ජාතියට නුසුදුසු දෙයක් කළෙමි ඔහුගේ සිත අතිශයින් තැවෙන්නට විය බලවත් චිත්ත සන්තාපය හේතු කොට කෑ බත ලේ සමග ඔහුට වමනය විය ඉක්බිති ඔහු තමාට සිදු වූ දෙය ගැන මහත්සේ වැළපී චණ්ඩාලයාගේ ඉඳුල් බත් කෑ මගේ ජීවිතයෙන් කවර ප්‍රයෝජනයක් දැයි සිතා වනයට වැද අනාතව මලේය සත ධම්මට වල් වැදි දිවිනසා ගන්නට හේතු ඌයේද ඔහුගේ අතිමානයමය සත ධම්ම මෙන් ලෝකයේ බොහෝ දෙන මේ අතිමානය නිසා අනේක වසනයට පැමිණෙන්නාහුය සත ධම්මට යාට බඩ පිරුණට පස්සේ ආයෙත් එයාගේ ගතිය එළියට ආවා විශාල ඇති වුණා මානසික පීඩාවක් මම මේ චණ්ඩාලයාගේ බත් කෑව නේද කියලා මම මේ සැඩොලගේ බත් කෑව නේද කියලා විශාල පීඩාවක් ඒ කාපුවා ලේවමනේ කරන්න ගත්තා එයාට ඒ තරහා ගන්න බෑ මම මගේ කුලයට හානියක් කළේ කියලා මගේ ජාතියට අවමානයක් කළේ කියලා එයා කැලේට ගිහිල්ලා සිය දිවි නසා ගන්න එහෙමයි ලෝකේ ඉඳලා තියෙනවා එමයි ලෝකේ ඉඳලා තියෙනවා සමහර විට තවමත් ලංකාවේ මම දන්නේ ඉන්දියාවේ නම් ඔය වගේ අය
හොයාගන්න බැරි නෑ තවමත් ලංකාවේ දැන් අර නිදහස් අධ්‍යාපනයේ දියුණු වෙලා ඒවා ඇති කරපු මිනිස්සුන්ට පින් සිද්ධ වෙන්නත් ඒ වගේම යහපත් ගුණවත් මිනිස්සු ඉහළ කුලවලම ඉපදිලා හැබැයි අනිත් මිනිස්සුත් එක්ක සමසිතින් කටයුතු කරලා ඇති කරපු ඒ උදාර සමානාත්මතා ගුණධර්මත් නිසා ඒ ගුණධර්මත් නිසා සමාජය වෙනස් වුණා ගොඩක් වෙනස් වුණා ඒත් 100ට 100ක් තාම වෙනස් වෙලා නෙමෙයි නමුත් මෙහිමයි කියලා සිය දිවි නසා ගන්න මට්ටමට යන්ට හෝ ලේවමන කරන මට්ටමට යන්ට හෝ කුලය ඔළුවේ තියාගත්තු අය ජාතිය ගෝත්‍රය ඔළුවේ තියාගත්තු අය මං හිතනවා අද වෙනකොට ලංකාවේ අඩුයි කියලා මොකද නාගරීකරණය කියන එක නේද ධනවාදය නාගරීකරණය ලංකාවේ ගොඩාක් තිබිච්ච ඔය වගේ මනෝභාවයන් දුරු කරලා දැම්මා ඇත්තටම මං සමහර වෙලාවට කල්පනා කරලා තියෙනවා සර හාමුදුරුවන්ට බණ කියලා කියලා මිනිස්සුන්ට තෝරලා දීලා මකලා දාන්න නැත්තම් අයින් කරලා දාන්න තුනී කරලා දාන්න බැරි වෙච්ච සමහර දුර්ගුණ විවෘත වෙලඳ පොළ ආවට පස්සේ නාගරීකරණය තුලදී මිනිස්සුන්ගේ ඔය කියන කුල අනන්‍යතා ගොඩක් ඒවා ඒවා මත තිබිච්ච සමාජ හිංසන කොන්කිරීම් වෙන්කිරීම් හෙලා දැකීම් පහත් කිරීම් බොහොමයක් නූතන වෙළඳ පොළ ක්‍රමය නිසා දිය වෙලා ගියා බොහොමයක් මම විශ්වාස කරනවා ඒක එහෙම වුණා කියලා මොකද නාගරීකරණය ඇතුලේ ගොඩක් අයට ගොඩක් අයටනේ නාගරීකරණය ඇතුලේ ගොඩක් අයට තමන්ගේ අනන්‍යතාවය පවත්ව ගන්න බෑ නූතන වෙළඳ පොළ ඇතුලේ තමන්ගේ කුලවල බලය පවත්ව ගන්න බෑ හැම කෙනාම ඉගෙන ගන්නවා හැම කෙනාම බිස්නස් කරනවා උඩට ආවට පස්සේදී සල්ලි ගාව කුල හොයන්නේ මිනිස්සු ඕනම් සල්ලි පහල කුලේ කෝටිපතියගෙන් ඉල්ලන් ගිහිල්ලා බැන බැන කකා ඉන්න පුළුවන් හිතින් කියෝ කියෝ හිටියට ලොකු කම්පාණ්ඩ බෑ ඒ නිසා ගොඩක් ඒවා ඉවර වුණා නමුත් මං හිතන ඉන්දියාව වගේ රටක තවමත් මේ ජාතියේ මිනිස්සු ඇති කියලා සත් ධම්ම ජාතියේ මිනිස්සු තවම ඇති අපේ ග්‍රාමීය සමාජවල මාගේ දැනුමේ හැටියට සමහර එහෙම පහළ යයි සම්මත කුලවලින් ආවාහ විවාහයක් කරගත්තොතින් එයා පවුලෙන් ඈත් කරලා දැමීම යාට හෝ එයාගේ දරු මුණු බුරන්ට හෝ පවුලට ආපහු එකතු වෙන්න නොදී ඉඳීම අපි කුඩා කාලෙත් දැකලා තියෙනවා තවමත් එහෙමද කියලා මම දන්නේ නැහැ. බොහෝ වෙලාවට මං හිතනවා දැන් ඒවා අඩු ඇති කියලා. හැබැයි ලෝකේ ආසියාතික බොහෝ රටවල් වල තවම මේ දුර්ගුණ 100ට 100ක් නැති වෙලා නැහැ. සත ධම්ම, දිට්ඨ ධම්ම වේදනීය විදියටම මාන්නේ විපාකය විඳිනවා. අතිමාන්නය එයාට කරලා දීපු හානිය, එයාට කරපු විනාශය සුළුපටු එකක් නෙමෙයි එයාට ජීවිතේ එයා විසින්ම නැති කර ගන්න තත්වෙට එයාව පත් කරවනු ලැබු අතිමානය ඒ නිසා ඒ සීමාවක් නැතුව තමන්ගේ ගැන ගණන් හදලා තමන්ව මහ ලොකු කෙනෙක් කරලා ඔළුවට අරගෙන සිතුවිල්ල නාස්ති වෙන්න එපා ඒකෙන් ඔබ විතරක් නෙමෙයි නාස්ති වෙන්නේ මුළු සමාජයක්ම පිරිහිලා යනවා. එක නරක දෙයක්.
ඊළඟට තවත් එක්කෙනෙක් තමයි මේ තෝදෙය්‍ය කියන කෙනා. එයා මේ විසින් මේ බුදුහාමුදුරුවන්ට පවා අගරු කරමින් ඉඳලා තියෙනවා නේ. බුදුහාමුදුරුවන්ට පවා අගරු කරමින් ඉඳලා තියෙනවා. එයා අන්තිමට එයාගේ අතිමාන්නේ හින්දා එයා බල්ලෙක් වෙලා උපදිනවා එයාගේ ගෙදරම. මහා බ්‍රාහ්මණෙක්, කෝටිපතියෙක්. හැබැයි එයා බල්ලෙක් වෙලා ඉපදිලා තියෙනවා එයාගේ ගෙදරම. තථාගතයන් වහන්සේ එයාගේ පුතා වෙච්ච සුභ මානවකයාට මෙහෙම කියලා තියෙනවා. ඉදපන මානව ඒකච්චෝ ඉත්‍යාවා පුරිසාවා තදත්තෝ හෝති අතිමානි අභිවාදේ තබ්බං නාභිවාදේති පච්චුට්ටා තබ්බං න පච්චුට්ටේති ආසනා රහස්ස න ආසනං දේති මග්ගා රහස්ස න මග්ගං දේති සක්කා තබ්බං න සක්කරෝති ගරුකා තබ්බං න ගරුකරෝති මානේ තබ්බං න මානේති පූජේ තබ්බං න පූජේති සෝතේන කම්මේන ඒවං සමන්තේන ඒවං සමාදින්නේන කායස්ස බේදා පරම්මරණ අපායං දුක්ගතින් විනිපාතං නිරයං උප්පජ්ජති නෝචේ කායස්ස බේදා පරම්මරණ අපායං දුක්ගතින් විනිපාතං නිරයං උප්පජ්ජති සචේ මනුස්සත්තං ආගච්ඡති යත්ත යත්ත පච්ඡායති නීච කුලීනෝ හෝති. මේකේ තේරුම හරි වැදගත්. ඔබට බුදුහාමුදුරුවෝ මෙහිම දේශනා කරනවා, මානවකය මේ ලෝකයේ ඇතම් ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් තද වූයේද, තද කියන්නේ දැඩි, උඩඟු වූයේද, මාන්නෙන් උඩඟු වෙලා වැඳිය යුත්තාට නොවඳීද, වඳින්න ඕන කෙනාට වඳින්නේ නැද්ද, දැක හුනස්නෙන් නැගිය සිටිය යුත්තාට හුනස්නෙන් නොනැගිය සිටීද, නැගිටලා ඉන්න ආසනෙන් නැගිටින්න ඕනි කෙනෙක් ඉන්නකොට ඒක කරන්නේ නැද්ද, තමා වෙත පැමිණි කල්ලි අස්නක් දිය යුත්තාට අස්නක් නොදේද, මංකාවට ආවම ආසනයක් දෙන්න ඕනෙක් කෙනාට ආසනයක් නොදේද, තමා මාර්ගයෙන් පහවි ඉඩ දිය යුත්තාට මාර්ගය ඉඩ නොදේද, තමන් පොඩ්ඩක් අයින් වෙලා ඉඩ දිය යුතු කෙනාට ඉඩ නොදේද, ගරු කළ යුත්තාට ගරු නොකරේද, සත්කාර කළ යුත්තාට සත්කාර නොකරේද, බුහුමන් කළ යුත්තාට බුහුමන් නොකරේද, පිදිය යුත්තාට නොපුදාද, හෙතෙමේ මෙසේ සම්පූර්ණයෙන් කරන ලද්දා වූ මෙසේ ගන්නා වූ ලද්දා වූ ඒ කර්මයෙන් ශරීරයාගේ බිඳීමෙන් මරණින් මතු සැපයෙන් පහ වූ නපුරු ගති ඇති විවස්සව පතිත වන්නා වූ නරකයෙහි උපදී. යම් හේතුවකින් නරකයෙහි නූපදී නම් ඉඳින් මිනිස් බවට ඒනම් යම් යම් තැනක උපදී නම් නීච කුල ඇත්තේ වේ යනු එහි භාවයයි. එහි තේරුමයි. කියන්නේ කෙනෙකුගේ මහන්නය එයා අම්මට තාත්තට ගරු කරන්න නැති තත්ත්වයට පත් කරනවා, සිල්වතාට ගුණවතාට ගරු කරන්න නැති තත්ත්වයට පත් කරනවා, වැඩිහිටියාට ගරු කරන්න නැති තත්ත්වයට පත් කරනවා, බුහුමං කළ යුතු ගරු කළ යුතු කිසිවෙකුට ගරු නොකරන තත්ත්වයට පත් කරනවා. එතනින් පස්සේ කොහොමද එයා එහෙම ගරු නොකර හිටියම එයා කොහොමද අපායට යන්නේ? වෙන්නේ මුකුත් නෙමෙයි. එයා ඊට පස්සේ කාටවත් ඇහුම්කම් දෙන්නේ නැහැ. ඒ කිසි වැඩිහිටියෙකුට කිසි ගුණවතෙකුට කිසි සිල්වතෙකුට කිසිම ආකාරයකින් ගරු කළ යුත්තෙකුට ඇහුම්කම් දෙන්නේ නැහැ. එයාට හිතු මනාපට කාය දුෂ්චරිත කරනවා, වාග් දුෂ්චරිත කරනවා, මනෝ දුෂ්චරිත කරනවා. එයා දුගතියට යන්නේ එහෙමයි. ඒ ඇහුම්කන් නොදීම ආරම්භ කරන්නේ මාන්නෙන්. එහින්දා මා ඔබට මෙත් සිතින් යෝජනා කරනවා, මාන්නය යනු ඔබ මම අපාය දක්වා ගෙනියන්න පුළුවන්. ආසනෙන් නැගිටේ නෑ කියලා නෙමෙයි අපාය යන්නේ. ඒ ආසනයකින් වැඩි හිටියා දැක්කම නොනගිටින මනෝභාවයෙන් පස්සේ ඒ මනෝභාවය එක්ක එයා ඉඳීම නිසා එයා සම්පූර්ණයෙන්ම එයා කුසලය අකුසලය අඳුනගන්නේ නැති තත්ත්වයටපත් වෙනවා. සත්පුරුෂයව එයාට මගහැරෙනවා. සත්පුරුෂයාට ගරු නොකර එයාට අහුම්කම් දීම නවත්තනවා. එයා අපායගාමී වෙන තත්ත්වයට වැටෙන්නේ. එයා හටගත් මාන්නකින් එයා උඩඟු වෙලා ඉන්නවා.
එයාට වටින දේවල් මග ඇරලා ගිහිල්ලා එක්කෝ එයා ඉන්න දුර්ගුණ තුලම ඉඳලා විනාශ වෙනවා එක්කෝ එයා නැති දුර්ගුණත් උපදවගෙන විනාශ වෙනවා හින්දා තාම බුද්ධිමත් වෙන්න ඕන මේ මාන්නය කියන මනෝභාවය ඔබට අපට කරන හානිය සුළුපටු නෑ ඒ නිසා එය මේ ලෝක වශයෙන් පරිහානිය විතරක් නෙමෙයි සංසාරික වශයෙන් බොහොම අපි දුගතියකට පත් කරන්නට හෝ මේ ලෝකේ ඉපදුනත් මිනිස්සු අතර ඉපදුනත් ගොඩක් පහළම තැන්වල ඉපදිලා පීඩා විඳින්නටම හේතු වෙන කෙනෙක් වෙන්න පුළුවන් ඒ නිසා බුද්ධිමත් කර්මය කියන එකේ විපාක ඒ වගේ බොහොම බලගතුයි කර්ම කිව්වේ චේතනානේ අපි හදන චේතනා ඒ චේතනාවන් අපිට කරන අයහපත සුළුපටු නැහැ බුදුහාමුදුරුවෝ දකින වාරයක් පාසා එයා බුදුහාමුදුරුවන්ට තෝදෙය අවමන් කළා නින්දා කළා පහත් කළා මාන්නේ එයා සුමකෙක් වෙලා ඉපදුනා පව් කරගන්න ඕනේ මාන්නේ ආවම නිකන් ඉන්නේ නැහැ පව් කර ගන්නවා කට තියන් ඉන්නේ නැහැ පව් කර ගන්නවා තමන් උසස් කියලා හිතන් අනිත් අයට ඔක්කොටම පහත් කළා කතා කරනවා හෙලා දකින්නවා කියන්න තියෙන කයි කතන්දර ටික ඔක්කොම කියනවා තමන් හරි හොඳයි වගේ අන්තිමට එයා කරගන්න අකුසල් නිසා දුගති ගාමි වෙනවා ඉතින් ඊටාම ශ්‍රද්ධාවෙන් අද ඔබ ඉගෙන ගත්තා අතිමාන කියන ඒ චිත්තෝපක්ලේශ ධර්මය ගැන හිත අපිරිසිදු කරන ධර්මය පිළිබඳව අද ඔබ ඉගෙන ගත්ත මේ දේශනාවේදී. ඉතින් තාම ශ්‍රද්ධාවෙන් මේ දේශනාවට දායකත්වය අරගත්ත කුමුදුනි සේනාරත්න නෝනා මහත්මිනිය මාළඹේ අරංගල රත්නාරාම පාරේ පදිංචි එතුමිය මේ උතුම් පින් කටයුත්ත සිත කළේ විශේෂයෙන්ම තමන්ගේ ආදරණීය පියාණන් අවුරුදු 90ක් ජීවත් වෙ ඉඳලා මීට 3 මාසයකට කලින් අභාවයට පත් වෙච්ච WA සොලමන් සේනාරත්න පියාණන් වහන්සේට පින් දෙන්න. ඉතින් ඒ ආදරණීය අම්මත් සහෝදර සහෝදරියනුත් එකතු වෙලා විවිධ පින්කම් ඒ මව්පියෝ පියාණන් ජීවත් වෙච්ච ඒ ගම් පළාතේ නුගවිල පළාතේ සිද්ධ කරලා තිබෙනවා. නමුත් අද දවසේ මේ ධර්ම දේශනාවක් කරලා මේ වගේ උතුම් පින්කමකින් පින් අනුමෝදන් කරන්නටත් ඕනි කියලා පිට ශ්‍රද්ධාවෙන් ආරාධනා කටයුතු සිදු කරලා මේ උතුම් පින්කම සූදානම් කරගත්තේ රැස් කරගත්ත පින් කුසල් එතුමන්ටත් ඊට අමතරව එතුමියගේ ස්වාමි පුරුෂයාගේ පියාණන් සුනිල් ශාන්ත පතිරණගේ පියාණන්ටත් ඒ වගේම බණහපු ඔබ නමින් මියගිය සියලු දෙනාටත් අපි අනුමෝදන් කරමු අනුමෝදන් වෙත්වා ඒ වර්ග පරම්පරාවල සේනාරත්න මහත්මිය නමින් ඒ වගේම පතිරණ මහත්මාණන් පතිරණගේ මහත්මාණන් නමින් මියගිය පුසියලූම ඥාති හිත මිත්‍රාදීනුත් ඔබ නමින් මියගිය ඥාතිනුත් මේ පින් අනුමෝදන් වී සුවපත් වේවා සැපවත් වේවා දුකින් මිදේවා උතුම් අමා මහ නිවනම අවබෝධ කර ගනිත්වා කියන සිත ඇති කරගෙන අපි ඥාතීන්ට පින් දෙමු ඉදම් මේ ඥාතේනම් හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතේනම් හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතේනම් හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා දෙවියන්ගේ ආශිර්වාදයේ ඔක්තෝබර් මාසේ 16 වෙනිදා ජන්මදිනය සමරන ආදරණීය අම්මා සීතා ජයසිංහ මාතාවටත් ඒ වගේම ස්වාමි පුරුෂයාගේ අම්මා ඉන්ද්‍රානි සේනාරත්න මාතාව අතුළු කොට සියලුම ඒ පවුල්වල වැඩිහිටියන්ටත් ඒ වගේම උපන්දිනය සමරපු පුතණුවන් සෙනිරු පුතාටත් ඒ වගේම අබුඩාබි රාජ්‍යයේ සේවය කරමින් රැකියාවක ඉන්න සිවිල් ඉංජිනේරුවරයෙක් වශයෙන් ප්‍රභාත් ඉන්දික පතිරණගේ මහත්මාණන් එතුමන්ටත් ඒ වගේම දෙපාර්ශවයේම සහෝදර සහෝදරියන් දමයන්ති සේනාරත්න නදීක සේනාරත්න ප්‍රියන්ත රාජපක්ෂ දීපිකා ප්‍රියංගනී චමින්ද ලක්ෂ්මන් ඒ ඇතුළු කොට ඒ පවුල්වල පුංචි දුවා දරුවන්ටත් බණහපු ඔබටත් ඒ වගේම මේ කනගවා සුගත භාවනා මධ්‍යස්ථානය පුජි සුගත සේනාසනය
කන්සයි සුගත භාවනා මධ්‍යස්ථානය ඇතුළු ඒ විහාරයන්හි ආධිපත්‍ය හොබවන අපේ සහෝදර අතිපූජනීය හුරුළුනික වැවිසු දමන සයින්හන්සේ කනගවා සුගත සේනාසනේ මා සමගම වැඩවාසය කරන අතිපූජනීය සේනාසනාධිකාරී අම්පිටිය සතාවාස සයින්හන්සේ ඇතුළු කොට සියලුම පූජනීය උතුම් මහා සංඝරත්නයටත් ලංකාවාසී ලෝකවාසී වනහපු ලංකාවාසී ලෝකවාසී සියලුම ජනතාවටත් සියලුම දෙවියන්ගේ ආශිර්වාද ලැබේවා කරදර දුරු වේවා බාධක දුරු වේවා නිදුක් බව ලැබේවා නිරෝගී බව ලැබේවා සුවපත් බව ලැබේවා දෙවියෝ ඔබව ආරක්ෂා කරත්වා රට ලෝකේ ආරක්ෂා කරත්වා මේ වසංගතයෙන් ඉක්මනින්ම අප හැම දෙනාටම නිදුක් නිරෝගී සුව සම්පන්නිය ලබා ගන්නට දෙවියන්ගේ උපකාරද ලැබේවා උතුම් දෙවිවරුද මේ පිම්බෙලෙන් අමා මහ නිවනම අවබෝධ කරගනිත්වා සාදු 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 ඒ වගේම විශේෂයෙන්ම ඔබ නම්ීමිය පරලෝකීය පුසියලුම ඥාතීන්ට ඒ ආදරණීය පියාණන් වහන්සේ ඇතුළු කොට සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට දෙවි දේවතාවුන්ට ඒ වගේම අනිකුත් සියලුම මේ දේශනාව අහපු හැම දෙනාටම මෙලොව වශයෙන් පරලොව වශයෙන් යහපතක් වේවා ඉක්මන් භවයකදී අපි සෑම දෙනාට නිවන් දකින්නට මේ පිං කුසල් පාරමී ධර්ම වේවා සාදු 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 ආකාශර්තාච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු සාසනං ආකාශර්තාච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු දේශනං ආකාශර්තාච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරම්ති තී ඔබ හැම දෙනාටම තුනුරුවන්ගේ සරණින් නිදුක් බව ලැබේවා නිරෝගී බව ලැබේවා සුවපත් බව ලැබේවා සාදු සාදු සාදු